ආයුබෝවන්. මගේ වීඩියෝ හැම එකෙම මං කතා කරේ පැන්සල පිළිබඳව. ඔව්, පැන්සල හරිම වැදගත්. මොකද ලිවීමට දරුවන්ට පැන්සල අවශ්‍ය නිසා. හැබැයි ඔබ පැන්සල ලබා දී දරුවාගේ ලිවීමේ හැකියාව, ඒ කියන්නේ ලිවීමට තියෙන ආසාව නැති කරන්න හොඳ නෑ. මං කියන්නේ ඌට පැන්සල අල්ලගන්න බැරි නම් අපි ඒ බැල කිරීමෙන් ඌට තියෙන ලිවීමේ හැකියාව හා අකුරු ලිවීමට තියෙන ආසාව අපි නැති කරනවා වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඌට පැන්සල අල්ලගන්න බැරි නම් අපි මුලින්ම කළ යුත්තේ ඔහුට මෙවැනි ලොකු චෝක් කැබැල්ලක් ලබා දීම. පළමුව ඔහුට අල්ලන්න ලබා දී, මේ ආකාරයෙන් අල්ලන්න ලබා දී හුරු කරගන්න. ඊට වඩා පොඩි චෝක් කැබැල්ලක් ලබා දී ඔහුට අල්ල ගැනීමට හා ලිවීමට හුරු කරගන්න. එයද හුරු වීමෙන් පසුව ඔබේ දරුවාට සාමාන්‍ය තරමේ චෝක් කැබැල්ල ලබා දෙන්න. මෙය ලබා දෙන විට ඔබගේ දරුවාට පැන්සල ලිවීමේ හැකියාව වර්ධනය වී ඇත. ඒ නිසා ඔහුට කිසිම අපහසුතාවයකින් තොරව පැන්සල අල්ලගෙන අකුරක් හෝ රවුමක් හෝ කිසියම් ඉරක් ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. Subscribe my YouTube channel, Spark and Shine. Thank you.